ඔය ගංජා ගහපු යාළුවෝ ඇප දෙන්න එනවද? කුඩු පැකට් එකට සෙට් වෙච්ච උන් ඇප දෙන්න එනවද? මොකක් හරි වුණාම පුතේ මොකෙක් ඔක තේරෙන්නේ නෑනේ මේ කොල්ලොන්ට, ඒකනේ කියන්නේ. දෙයක් වුණාට පස්සේ ඉන්නේ අම්මයි තාත්තයි කසාද බැඳලා නම් බිරිඳයි විතරයි. ඔච්චරයි. ඒ වුණාට හපන්කම් පාන්නේ කාටද? අම්මටයි තාත්තටයි බිරිඳටයි. අම්මා තාත්තා එක්ක හරි හොඳට ඉන්න. නේ ඔය හරි ආදරෙන් ගෙවල් වල අම්මා තාත්තා එක්ක ඉන්න ඕනේ. මං මේ අලුත්ගම තරුණ මහත්වරුන්ට පොඩි යෝජනාවක් කරනවා. දැන් මේ අද නොවැම්බර්නේ, මම ජනවාරි 25 එනවා උඩකොටුවේ පන්සලට බණකට. ඉරිදා කට්ටියම එන්න ඕනේ. ඔය එතකොට මට මේක ආය ටිකක් අලුත් කරන්න පුළුවන්. මතක තියාගන්න. හෙට ඉඳන් ජීවිතේ මුස්පේන්තුකම පිරিলা නම් තියෙන්නේ. දන්නවනේ මුස්පේන්තුකම කියන්නේ මොකද්ද කියලා. ඔය ඉන්නේ කෙල කෙල ඉන්නේ මොකවත් කරන්න බැරුව. පාන්දර 2-3 වෙනකම් ෆෝන් ඔබනවනේ. තල්ලු කර කර ඉන්නවා. යකඩ කපන එව්වයි ඔය නේ ලූණු කපන එව්වයි සර්ප තම්බන එව්වයි ඕනේ බලන්න. උදේ 10ට විතර නැගිටින්නේ. ඔහොම හරියන්නේ නෑ. තරුණ මහත්තුරු මතක තියාගන්න ඕනේ. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ සිගරට් එකක්වත් බොන්නේ නෑ. ලැජ්ජ නැද්ද එක එක සිගරට් කෑලි බොන්න? එක එක බයිසිකල් වල නැගලා යන්න. පස්සෙන් යන්න. කුලී වැඩක් කරලා හරි කමක් නෑ, හැන්දෑවේ ගෙදර ඇවිල්ලා කරන්න තියෙන යුතුකම් ටික කරලා. ඔය සමහර තාත්තලා බලන්නකො වැඩ ඇරිලා එනවයි යනවයි දෙකම එකයිනේ. තාත්තලා හිතන් ඉන්නේ පොරවල් ගියේ නැත්නම් අරුන්ට වෙරි වෙන්නේ නෑ කියලා. කාටද යාළුවන්ට? කොල්ලොන්ටත් ඕක තියෙන ලෙඩක්. කොල්ලෝ හිතන් ඉන්නේ යාළුවෝ තරහ වෙනවලු ගියේ නැත්තම්. පුතේ හොඳට කල්පනා කරන්න. මට මාතර තරුණයෙක් කියනවා මෙහෙත් ඉතින් වැල්ලට කිට්ටුයිනේ. හාමුදුරුවනේ පුදුම යාළුවෝ කන්දක්ලු හිටියේ. අසත් පුරුෂයන්ගේ ඇසුරේ ප්‍රතිඵලය තමයි බිරිඳ නැති වෙනවා, දරුවෝ නැති වෙනවා, දෙමව්පියෝ නැති වෙනවා, සමාජය නැති වෙනවා, පන්සල නැති වෙනවා. අන්තිමේ අපිට අපිත් නැති වෙනවා පින්නතුනේ. එහෙම නෙමේද? කවුද ප්‍රිය කරන්නේ?